බීම් එක දැන්, බීම් එක දැන්. ඒක සුවද බලනවා. කියලාපන් යකෝ. මොකද ඒ කියලා බයයි. ඒක නම් මොනව නැතත් ගහනවා. ඊ හදපු එක. ඔව්. වාහනේ ඕකද? දැන් අරගෙන. ඈ? ඇද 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 ඇද. ඇද ඇද. ඔව්. අයින් කරන්න නෑ ගම. නෑ නතුරක් වන්නේ. නෑ නෑ. අර ඊළඟ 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 පියවරට අපි පා තබන්න සූදානම්. නැගින්න මංගල වන්දන. බලන්න බබා. කේරුවේ අතාරින්න බෑ. මල්ලි හොඳ. නෑ නෑ හොඳයි හොඳයි. මං දැක්ක කවුරු දානවා. අර දෙන්න. බලන්න. මේ පල්ල මේ කඩාගෙන නෑ බලන්න. හරි හරි හරි. අත්තන්න එපා. මේ හෙමි කෑ හදිසි නෑ. ඉස්සරහට දුවන්න එනවා. යකෝ මේ අර මේ හදිසි ඒ අර අර බබා ඉන්නේ නේ බබා. දැන් අමාරුවෙන් හිමීට හිමීට මර හිමීට. හිමීට යකෝ පල්ලම හිමීට මර. නෑ. යකෝ හිමින් සැරේ බැඳපන්. ඒකට මහරජු කියන්න තියෙන්නේ. 38 කවර් කරන්න. නෑ. ඒ මල්ලේ. තල්ලුවක් දෙන්න වෙයිද? අමාරුද? ඕක මාර හරි කියන්නේ. එමීට වරෙන් ඒ. ඕන්න ඉවරයි. ඉවරයි ඉවරයි ඉවරයි. තරම් මල්ලිට තියෙන්නේ. තරම් මල්ලිට බහන් යන්න. මේ වුණාට උස කැන්දා. හයිය කියවන්න ඕනේ පොඩ ඉන්න. ඒක ඉස්කෝලේ ගිහින් නෑ. උස කැන්දා. හදා හදා. වද්දෙක් නේ. නෑ නෑ. කොච්චි හැරගෙන හැටින් ලියන්න බෑ. අපි කියවන්න ඔය. උඹලා එකතු වෙලා කොච්චි හැරගෙන ලියන්න බෑ. හරි මූල නම තමයි කෝට් එක කෝ අඳපල්ලා කිව්වා. නේද අපේ? ඒ අම්බලේ ගැහුවනේ. අනේ අපේ අම්මලා එන්නත් දන්නේ. දුන්නා නම් කාපන් පුතේ. මං කාටවත් අම්බලේ නම් ගැහුවේ නෑ පුතා. හරි හරි. ඒක තමයි කාටවත් නොකරපු එකක් නෙමෙයි මට. ඇඬිලා ඉන්නේ. යකෝ පොඩ්ඩක් උස්සපන් අඹුලේ පේන්නේ නෑ. ආ හරි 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 හරි. දැන් පේනවා අඹුලේ. ඔක්කොම බලන්නේ අඹුලේ දිහා. පිටිපස්සෙන් තමයි හොඳට ලස්සනට පිටිපස්සෙන් තමයි අමුඩ ලස්සනට පේන්නේ. පේන්නේ වීඩියෝ කරපන් ඇවිල්ලා. එහෙමයි නේ බයි ඒක. අර මේ සවුන්ඩ් නවත්තන්න කියන්න පොඩ්ඩක්. අරක ඔෆ් කරන්න කියන්නකෝ. මල මල්ල කතාවකුත් තියෙනවා කතාව නවත්තන්න දැන්. ඈ සින්දුවක් කියන්න තියෙනවා. නෑ සින්දු කියන්න බෑ. අනේ මේ උඹ කියපන් එහෙනම් දෙකම. මේ අම්මා ඉන්නේ අම්මේ ගාව මං ගිහිල්ලා නෑ ජීවිතේ. ළඟට දැන් ගෙදර ඉඳලා පේන්නේ නෑ. අද පෙනියන්. ඈ? බැරි බැරි වගේ. ඈ? නෑ වගේ. උඩ ගහේද? ඇහුන්නේ නෑ. කලිසම? ආ මිදුලට ගිහින් අඳමු. පොඩි කෙටි කොටක් ඉන්නවා. මූ සාමාන්‍යයෙන් ඒ අම්මේ. මෙයා නවත්තන්නලු. ඒක අඳන්න එපා. රෙදි නෑ කොහමද? ඔතන ඇඳුනොත් එහෙම. එම දැන් අර රෙදි අඳින්න ඕනේ ඔහොම එම. නෑ නෑ මෙතන මෙතන. ඕම් පුතේ ආවා. ලේලි ආවා ඕ පුතේ. ලේලි හොඳයි මම අමුඩේ. ලේලි හොඳයි මම අමුඩේ. නෑ නේ ඔබ ඉන්න. ඇත්තටම වැඩ්ඩෙක් වඩ්ඩෙක් වැඩ්ඩෙක් වඩ්ඩෙක් ඒක නංගි දැකලා තියෙනවා මං හිතන්නේ ඒකනේ ගහගෙන ඉන්නේ නේ ඔව් හරි අපි මල්ලිට දෙමුද මේ වඩ්ඩ පාවිච්චි කරන මොකද්ද කියතක් දෙන්නකෝ බලන්න ආ මං හිතන්නේ ඊයේ ගෙනාවේ කියත වෙයි. ඕකට කියතක් නෑ. ගන්නකෝ මල්ලි බලන්නකෝ කියත අතට පොඩ්ඩක්. දැන් කියත් ඔහොමද අල්ලන්නේ? ඈ? කියතක් තමයි ඔක අලුතෙන්ම ගෙනාවු එකක්. ඔක ඊයේ ගෙනාවේ. දැන් මේකයි. තරපල්ලි. පොඩ්ඩ එන්න බලන්න. මෙහෙ එන්නකො ළඟට පොඩ්ඩක්. හරි හරි අවුලක් නෑ. අමුඩ ගහන කට්ටිය ඔක්කොම දන්නවා උඹ අමුඩේ ගහන්නේ ඒ කාලේ ඉඳන්ම දැන් තමයි කලිසම බැස්සේ. නේ? අමුඩේ මයි. ඇත්තටම සුපිරි කොල්ලෙක්. මේ දැන් ඔයාලට පොඩි චැලෙන්ජ් එකක් දෙනවා. ඔබ වැද්දෙක්ද කියලා හරියටම බලන්න ඕනේ. පොඩි ගෙට යන්න. පොඩ්ඩක් ඉඳහන් කෑනු බං. මේ වෙලා පැනලා තියෙන දැන්. පොඩ්ඩක් ඉඳහන්කෝ. අපි වෙලා පනා බලා ගන්න. මේක කපන්නකෝ මේකේ. ඔයා කපන්න තමයි තියෙන්නේ. එච්චරයි ලොකු දෙයක් නෑ. අපි බලන්නේ ඔයා හරි වැද්දෙක්ද කියලා එච්චරයි. හරි ලීයක් තියෙන්නේ. ඌරේ මාරද? පොඩ්ඩක් ඉඳහන්. ඌරේ මාර ඌරේ මාර. කෙලින් කපන්න ඕන. ඌරේ මාරද? නෑ නෑ හරි හරි. කැමෙන පැත්ත දෙව්වේ. යකෝ ලීය කෙලින්ද බලපන්. ලීය නෑ කෙලින්. පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. වඩු මහත්තයෙක් කරන දේ හරියට බලලා කරන එක්කෙනෙක් බලමු. ලීය මැරලා නේද? ලියද කෙලින්ද? ඔන්න නෑනේ. පොඩ්ඩක් මේ කට්ටිය සපෝට් එකක් දෙමු උට කිර ගන්න. මේක තල්ලු වෙන්නේ නෑ ඉස්සරහට. තල්ලු වෙන්නේ නෑ. තල්ලු වෙන්නේ නැද්ද කියන්නේ ඉස්සරහට කැපෙන්නේ. ඈ පොඩ්ඩක් මොකද කියන්නේ? ඉස්සරහට කැපෙන්නේ නෑනේ. කැපෙන්නේ නෑ. ඉස්සරහට කැපෙන්නේ නෑ. එහෙනම් පස්සට පස්සට හොඳයි වගේ. පස්සට අදින්නේ නෑ ඕනේ නෑ මේ ඔක කැපෙන්නේ නැද්ද? ඉස්සරහට 100යි. මේ කීයද කැපෙන්නේ නැද්ද කියලා අහන්නේ මං. කීයද නම් මේ අනේ කැපෙන්නේ නෑ නේ. කැපෙන්නේ අලුත් එකක් හැබැයි මේක අලුතෙන්ම ගෙන අලුතෙන්ම ගෙන ආපු එකක්. මේ පැත්ත කොයි පැත්ත කැපෙන්නේ මේ පැත්ත නේද? හරි හරි කැපෙන්නේ නෑ කියමුකෝ. කැපෙන්නේ නැත්තම් මොකද්ද අපි ගෙදර කරන්න ඕනේ කියලා කියන්නේ? ඔයා වඩු මහත්තයෙක් වශයෙන්. පොඩ්ඩක් ගාන්න නැත්තම් ඒ කියන්නේ ගාන්න වප්පිය කියන්න ඕනේ. වප්පිය. ගියදෙන් කරන්නේ වප්පිය වලින් කරන්න පුළුවන් දෙයක් ඔව්. පුළුවන් පුළුවන්. එහෙම හරියන්නේ නෑ. මේ මේකට මොකද්ද කරන්න ඕනේ කීයද කැපෙන්නේ නැත්තම්? මේකේ ඉතින් අලුත් කිර ගේන්න ඕනේ. යකෝ දැන් ගේන්න විදිහක් නෑනේ. මොකද්ද කරන්න ඕනේ? මේ දැන් ගේන්න විදිහක් නෑ ඔක්කොම වහලා තියෙනවා. කෙතේ කඩෙන් ගෙනාවේ. මොකද්ද කරන්න ඕනේ කියලා කියන්නේ. ආ දැති ගාලා ගන්න ලෝ බාප්පා කියනවා. පොඩි මොකෙන්ද ගහන්නේ? පීරෙන්නේ. පීරේ මොකද්ද ගහන්නේ? අත් පීරෙන්. තලේ. යකෝ අත් පීරෙන් ගහන්නේ. කීයද? පීරේ කීයද ගහනවද? තලේ ගන්නවා. තලේ පිටි ගන්නවා. ඔය එහෙම කරමු. හරි. මහත්තයාගේ වැඩවලට සපෝට් එකක් දෙන්න අද ඉඳන් ඔයා වැඩ ගන්න ඕන. ගන්න බලන්න පීරක්. අප්පත්තියේ. ගේන්න බලන්න. මේක මේ අද ඉඳන් පටන් ගන්න වැඩේ මහත්තයත් එක්ක සපෝට් එකට කරගෙන යන්න ඕන. දැන් මේ කීයද දැන් කීයද? මේ කීයද ගානකොට මේ මොකෙද දාන්නේ? දඩු අඩුව නෑ ඒක ඒක නෑ. දඩු අඩුවක් නෑ නේ. දඩු අඩුවක් ගෙනාවද? කවුරු ගෙනාවේ නෑ. රයිට් එහෙනම් දඩු අඩුවක් තියෙනවා ඔයා. දඩු අඩුවක් තියෙනවා. කලබල වෙන්න. මෙහෙම තියන් පොඩ්ඩක් ඉන්න. චුට්ටක් ඉන්න. හරි හරි හරි. ඕන ඔහොම තියන් හිර කරගන්න. හොඳට හිර කරගන්න. රයිට්. කට්ටිය සපෝට් එක දෙන්න අපුඩිය ගහලා. හොඳ හිර කරගන්න. නෑ එහෙම. නංගි එන්න. පීර ගත්තද? දැන් මේක ඉගෙන ගන්න හරියට. ගන්න පීර. හරි පීර අතේ. පීර අතේ. අයියා කියයි ගහන්න ඕන විදිය තලේ. ඔයා ගහන්න. ඒක නේ මෙතන පටන් ගන්න. ඔයා දෙන්න පටන් ගන්න. ගන්න පටන් ගත්තනේ කිව්වා. ඔයා ගහන්න නැත්තම් මේ මිනිහාගේ ජොබ් එක නේ මේක. මේ කරන්න ඕනේ නේ. එහෙමයි. හරියට හරි. දැන් සපෝට් එකක් ගන්න හරි සරවයි. දැන් ලී කපන්න පුළුවන්ද? දැන් පුළුවන්, දැන් එල්ල කිව්වා. එහෙනම් එච්චරයි. හරි හරි හරි.